අපි මේ පාර යන්න හදන්නේ ඔයාලා හැමෝම දන්න ලංකාවේ ලස්සන කඳුකර පැත්තකට. මේ ගමන අපි ප්ලෑන් කරලා තිබුණේ හුඟක් කල් ඉඳලා. ඒ වුණාට අද තමයි ඔන්න රියැලිටි එකක් වුණා. මේ ගමන නම් අපි තනියම නෙවෙයි යන්නේ. අපේ ෆැමිලි එකේම කට්ටියක් එක්ක. තව ෆැමිලි 3ක් මේ ගමනට එකතු වුණා. අපි ගමන පටන් ගත්තේ නුවර කුණ්ඩසාලේ. කුණ්ඩසාලේ ඉඳන් මයංගනේ පදියතලාව පාර. කිලෝමීටර් 34ක් වගේ ඇවිල්ලා හුන්නස්ගිරිය IOC පෙට්‍රල් ස්ටේෂන් එක ළඟින් වම් පැත්තට කන්ද උඩට තියෙන පාරෙන් තමයි අපි ගියේ. ඒ පාරේ කිලෝමීටර් 28ක් වගේ යන්න තියෙනවා අපේ මේ සුන්දර ගමනාන්තයට. ඒ පාරේ කිලෝමීටර් 1.5ක් වගේ යනකොට පාරායිනේ ලස්සන පුංචි පෙට්ටි කඩයක් තියෙනවා. කට්ටියටම ලොකු බඩගින්නකුත් තිබුණ හින්දා වගේම අපිත් එක්ක යන අනිත් වාහනෙත් එනකල් එතන අපි නැවැත්තුවා. ඒ හින්දා කට්ටිය මෙතන නැවතිලා බඩ පිරෙන්න රස ලුණු මිරිසකුත් එක්ක රොටි කාලා තේ බීලා ටිකක් වෙලා එතනට වෙලා නිදහසේ ගත කළා. තරුණ කපල් එකක් තමයි මේ චූටි කඩේ කරන්නේ. කෑමත් රසයි. ඒ වගේම පිරිසිදු. ප්‍රසන්ටේෂන් උත් හරිම හොඳයි. කොහොමරි අපි ටිකක් වෙලා එතනට වෙලා ඉඳලා වාහන දෙකම එතනින් පිටත් වුණා. දිගටම වගේ තියෙන්නේ ළඟම වංගු තියෙන පාරක්. පාර නම් කියන්න වරදක් නැහැ. හැබැයි හරි පරිස්සමෙන් අවධානයෙන් යන්න ඕනේ. ගොඩක් තැන්වල වාහන දෙකක් මාරු වෙන්නවත් ඉඩක් තිබ්බේ නැහැ. ඒ වගේම අපි ඔන්න ටිකක් දුර යනකොට ලොකු වැස්සකුත් පටන් ගත්තා. වැස්ස මදිවට කළුවරයි මීදුමයි දෙකත් එකතු වුණා. ඒකෙන් ගමන තව ටිකක් ස්ලෝ වුණා. ඔන්න ඔයාලා එනවනම් අනිවාර්යෙන්ම කරවල වැටෙන්න කලින් මීමුරේට යන්න වෙලාව ඇතිව ගමන ප්ලෑන් කරගන්න. ඒක හැම අතින්ම හොඳයි. ඒ කියන්නේ සේෆ්ටි අතින් වගේම වටපිටාවේ ලස්සන බලා ගන්නත් බැරි වෙන හින්දා. පළවෙනි පාරට එන කෙනෙක් නම් ඕෆ්ලයින් මැප් එකක් දාගෙන ඉන්න. මොකද සමහර පැතිවල මොබයිල් සිග්නල් ඇත්තෙම නැහැ. මේ ඔක්කොමත් එක්ක අපි මීමුරේට එනකොට හොඳටම කළුවර වුණා. වෙලාව 8ක් පහ වුණා. හැබැයි අපි එනකොට අපි එදා රෑ නවතින්න බලාගෙන ආපු මීමුරේ වෙනස ග්ලැම්පින් සයිට් එකේ කට්ටිය අපිට ඕන කරන සියලුම දේවල් ලෑස්ති කරලා තිබුණා. මේ තැන තිබුණේ ටිකක් කන්ද උඩට වෙන්න හින්දා සෑහෙන සීතලක් තිබුණා. ඒ වගේම ලොකු හුළඟක් තිබුණා. ළඟපාත වෙන කිසිම සද්දයක් නැහැ. හුළඟේ සද්ද විතරමයි. ගමන් මහන්සියත් එක්ක කට්ටියම ඉක්මනට වොෂ් එකක් දාගෙන කෑම ගත්තා. කට්ටියත් ගොඩක් හිටපු හින්දා ටිකක් විනෝද වෙලා සින්දුවක් එහෙම කියලා නිදාගන්න ගියා. ඊළඟ දවසේ උදේම බෙට්ටි එක ලෑස්ති කරලා සයිට් එකේ අය අපිට කතා කළා. කලින් දවසේ අපි එනකොට රෑ වුණ හින්දා ඔන්න දැන් තමයි වටපිට ලස්සන දැක්කේ.
මේ ගම ලකේගල කන්ද ප්‍රදාන කරගත්ත නකල්ස් කඳුපත්තියෙන් වටවෙච්ච දියඇලි ස්වභාවික ජල තටාක වගේම ලස්සන තැන් ගොඩාක් තියෙන ප්‍රදේශයක්. ඇත්තටම මීමුරේ ගම් ප්‍රදේශයේ තියෙන සුන්දර තැන් හරියටම විඳගන්න නම් දවස් කීපයක් ඉන්න බලාගෙන එන්න ඕනේ. ඉතින් අපේ වෙනසේ අය ලෑස්ති කරලා තිබ්බ උදේ කෑමක් කාලා අපි යන්න ලෑස්ති වුණේ හිංගන්ගේ නාන්න කියලා. අපි අරවා සූර්යාරණ ෆිල්ම් එක කරපු ලොකේෂන් එකට අද නාන්න අපි අවශ්‍ය කරන බඩු මුට්ටුත් අරගෙන ගමන පිටත් වුණා. සූර්යාරණ ෆිල්ම් ලොකේෂන් එක පැත්තට යනවනම් ටිකක් උස වාහනයක් තියෙන්න ඕනේ. ඉතින් අපි ඒ හින්දා එතනින් වාහනය හයර් එකට අරගෙන තමයි මේ පැත්තට ගියේ. ඇත්තටම මේ ප්‍රදේශය නාගරික සහ කලබලකාරීත්වයෙන් සම්පූර්ණයෙන්ම වෙන්වෙච්ච ප්‍රදේශයක්. කොච්චරද කියලා කියනවනම් ගමේ ගොඩක් තැන්වලට මොබයිල් සිග්නල්වත් තිබ්බේ නැහැ. අරන් ඇලෙන් දොලෙන් සිසිල අරන් අපිට දැදුණු අපේ ලෝකයේ අයිවල් සයිඩ් අප්පා මෙතන බැයි උදේ ඉඳන් හවස් වෙනකල්ම අපි කට්ටිය හිටියේ වතුරේ. වතුර ටිකක් සීතල ගතිය තිබුණට ටික වෙලාවක් යනකොට සීතල ඇඟට හුරු වුණා. ඔයාලා කලින් දැකපු වතුරට පනින කෙනා මේ තැන ගැන හොඳට දන්න මේ ගමේම කෙනෙක්. එහෙම දන්න කෙනෙක් ඔයාලත් එක්ක ඉන්නවා නම් විතරක් මේ වගේ දේවල් try කරන්න. එහෙම නැතුව තනියෙන් මේ දේවල් කරන්න යන්න එපා.
ලොකු අය පොඩි අය කියලා ભેදයක් නැතුව හැමෝම හිතේ හැටියට විනෝද වුණා. හැම කෙනාටම තිබුණු ප්‍රශ්නේ තමයි හෙටානින්ද දවස්වල දාගෙන තිබුණ වැඩ. එහෙම නැත්නම් කට්ටියටම ඕනේ වුණේ අඩුම ගානේ තව එක දවසක් හරි ඉඳලා යන්න. ඒත් අකමැත්තෙන් වුණත් ඒ ලස්සන පිරිසිදු නිස්කලංක පරිසරයට ඒ වගේම අපේ නවාතැන ඒ කියන්නේ මීමුරේ වෙනස ග්ලෑම්පින් සයිට් එකේ කට්ටියට සමුදීලා ආපහු අපි එන්න පිටත් වුණා. හැබැයි ඒ අනිවාර්යයෙන්ම දවස් කීපයක් ඉන්න බලාගෙන ආපහු එන බලාපොරොත්තු වෙයි. හැබැයි අපි ආපහු එනකොට කවදාවත්ම හිතුනේ නෑ දිත්වා වගේ ආපදාවකින් මෙච්චර ලස්සන පරිසර පද්ධතියකට මෙච්චර ලොකු විනාශයක් වෙයි කියලා. මොනවා වුණත් අපි ආපහු මීමුරේට එනවා. ඉතින් ඔගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අපිට හොඳ නරක කියලා පොඩි කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.